යාළුවනේ කොහොමද ඔයාලට ඔන්න අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අපි කවුරුත් කැමතිනේ කොත්තුවක් සෞඛ්‍ය ආරක්ෂිතව ගෙදරදීම හදාගෙන කන්න. කොත්තුව හදන්න අවශ්‍ය කරන ගෝදම්බ රොටි හදන්නේ කොහොමද කියලා තමයි අද ඔයගොල්ලන්ට මම කියලා දෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් අපි ඉක්මනින් යමු වීඩියෝ එකට. අවශ්‍ය කරන ද්‍රව්‍ය මම සූදානම් කරගෙන තියෙන්නේ. මුලින්ම පිටි මේස හැරි 10ක් බෝල් එකකට හලා ගන්නවා. දැන් මේ හදාගත්ත පිටියකට ලුණු තේ හැඳි කාලක් දාලා හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඊළඟට උණු කරගත් එක්ස්ට්‍රා මේස හැඳි එකක් දාලා පිටියක හොඳින් මිශ්‍ර කරනවා. මෙතන තියෙන මද උණුසුම් ජලය මම එකෙන් ටික ටික දමමින් මේ පිටි මිශ්‍රණය අනා ගන්නවා. තව මම එක්ස්ට්‍රා මේස හැන්දක් විතර මේකට දාගන්නවා. මේ බලන්න දැන් ඩෝ එක නියම පදමට ඇවිත් තියෙන්නේ. දැන් මම මේ ඩෝ එක කුඩා බෝල වලට කඩා ගන්නවා. හදාගත්ත කුඩා බෝල එකම ප්‍රමාණයෙන් තමයි තියෙන්නේ. මම ගත්ත පිටි ප්‍රමාණයෙන් මට හදාගන්න පුළුවන් වුණා කුඩා බෝල 7ක්. ඉතින් ගෝදම්බ රොටි 7ක් මට හදාගන්න පුළුවන්. දැන් වෙනම තැටියකට එක්ස්ට්‍රා ටිකක් ගා ගන්නවා. ඊළඟට මම හදාගත්ත බෝල මේ තැටියෙන් තියනවා. බෝල ටික වේලෙන එක වළක්වන්න ඕන නිසා මම මේ පිටි බෝල උඩටත් එක්ස්ට්‍රා ටිකක් ගා ගන්නවා. එකකින් හරි එක රෙදි කෑල්ලකින් හරි ආවරණය කරලා විනාඩි 10ක් විතර තියන්න ඕනේ.
දැන් මේක විනාඩි 10ක් විතර මේ විදිහට තියන්න හරිනවා. විනාඩි 10කට පස්සේ මම ගෝදම්බ රොටි ටික හදා ගන්න යන්නේ. බලන්න සොෆ්ට් එකට තියෙනවා මම හදාගත්ත බෝල ටික. මම මේ බෝල වෙනම තැටියක තියලා හොඳට තුනී කරගන්නවා. මේ වටේ ඝනකමට හිටින් නැති වෙන්න හොඳට තුනී වෙන්න ඕනේ. ඊළඟට අපි තුනී කරගත්ත ගෝදම්බ රොටිය මේ විදිහට තැටියට දාලා අද ගිනේ රත් කරගන්න ඕනේ. මේ වගේ අලුත් වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මේ රෙසිපි එක අතදා බලලා කමෙන්ට් එකක් දාන්න පහළ. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එන්න.